ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ වෙනස්ම විදිහේ රෙසිපි එකක්. හරිම ලේසියෙන් පුංචි වෙලාවකදී හදන්න පුළුවන්. මේ වගේ බෝතලයක් ගෙදර තියෙනවා නම් ඔයාලට හදන්න පුළුවන්. එහෙම නැත්නම් පරණ ජෑම් බෝතලයක් උනත් ගැලපෙනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ, මොනවද අපිට ඕන කරන්න කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදිහටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මෙන්න මේ වගේ මිලිලීටර් 300 ජා එකක් අරගෙන තියෙනවා. මේ වෙනුවට ඔයාලට පුළුවන් ජෑම් බෝතලයක් උනත් ගන්න. ප්ලාස්ටික් හෝ වීදුරු බෝතලයක් ගන්න පුළුවන්. මම දැන් මුලින්ම එකතු කරන්නේ ශනික කෝපි කුඩු මේස හැන්දක්. සීනි මේස හැන්දි 2-3ක්. සීනි ප්‍රමාණය ඔයාලගේ රස අනුව අඩු වැඩි කරගන්න පුළුවන්. ලුණු පිංච් එකක්. ෆ්‍රෙෂ් මිල්ක් හෝ පිටිකිරි මිලිලීටර් 250 300ක් වගේ ඕන කරනවා. මුලින්ම අපිට පුළුවන් මේ වගේ ටිකක් දාලා හොඳට සොලවන්න. කෝපි සහ සීනි හොඳට දිය වෙනතුරු මේ වගේ හොඳට සොලවන්න. මේ විදිහට සොලවද්දී මේ කිරි ටික හොඳට ක්‍රීම් එකක් වගේ එනවා. ඊළඟට අපිට පුළුවන් ඉතිරි කිරි ටිකත් ටික ටික දාලා හොඳට සොලවන්න. මේ වෙලාවේදී ඔයාලා රස බලන්න සීනි මදි නම් සීනි එකතු කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ හොඳට සීනි කෝපි දිය වෙලා ක්‍රීමි ගතියට ආවට පස්සේ අපිට පුළුවන් වීදුරුවකට මාරු කරන්න. සරස ගන්න මම එකතු කරනවා චොක්ලට් සිරප් ටිකක්. ඊළඟට මම එකතු කරනවා අයිස් කියුබ් 2-3ක්. කැමති නම් අයිස්ක්‍රීම් ටිකක් මේ වගේ දාන්න පුළුවන්. අයිස්ක්‍රීම් ටිකට උඩින් චොක්ලට් සිරප් ටිකක්, කජු ටිකක්, කැමති වියලි පළතුරු නට්ස් එකතු කරන්න පුළුවන්. දැන් අපේ රසම රස අයිස් කොෆි එක ලෑස්ති. විනාඩියකින් 2කින් වගේ හරිම ලේසියෙන් හදන්න පුළුවන්. හොඳ ක්‍රීමි ගතියකට රසට හදා ගන්න පුළුවන්. ඉතින් පුංචි ජෑම් බෝතලයකින් බ්ලෙන්ඩර් ග්‍රයින්ඩර් පාවිච්චි කරන්නේ නැතිව රසම රස අයිස් කොෆි එකක් හදන්න පුළුවන්. ගෙදරට අමුත් එක්කෙන වෙලාවකදී වුණත් මේ විදිහට සංග්‍රහ කරන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.